මේක හිර වෙලා තියෙන්නේ. මෙතන මේ මැග්නට් එක ඇද්ද වෙලා තියෙන්නේ මේ. සුබ දවසක් ඒවා මගේ අලුත් සියලු දෙනාටම. ඉතින් අදත් අලුත් වීඩියෝ එකකින් ආවා. අද කෙටි වීඩියෝ එකක් කරන්න හිතුවා මේ ස්පීකර් ගැන. මොකද මේ මට හම්බෙච්චා මේ කොරියර් එකේදී ඩැමේජ් වෙච්ච ස්පීකර් එකක්. ඒ හින්දා මට හිතුණා මේක ගොඩ දාන්නේ කොහොමද කියලා ඕගොල්ලන්ට පෙන්නන්න. ඉතින් අපි සාමාන්‍යයෙන් ඩෙලිවරි කරනකොට ස්පීකර් ඔක්කොම චෙක් කරලා යවන්නේ. නමුත් ඕගොල්ලෝ දන්නවා සමහර කොරියර් ආයතන වලින් ඒවා කිසිම පරිස්සමක් නැතුව එහෙම විසික් කරනවා. ඉතින් ඒ හින්දා ස්පීකර් ඩැමේජ් වෙනවා. ඉතින් මේවා තියන්නේ ඒ වගේ ඩැමේජ් වෙලා ආපු ස්පීකර් එකක්. මට හිතුණා මේක ගැන ඕගොල්ලන්ට වීඩියෝ එකක් කරන්න ඕන. කොහොමද මේ වගේ එකක් આવත් ඕගොල්ලෝ ගොඩ දාගන්න කියන එක ගැන තමයි අද වීඩියෝ එක කරන්නේ. වීඩියෝ එක ස්කිප් නොකර බලන්න. ඉතින් වීඩියෝ එකට යන්න කලින් කියන්න ඕනේ ලංකාවේ ඕනම තැනකට ඇම්ප්ලිෆයර් වර්ග, සවුන්ඩ් කාඩ්, ස්පීකර් වර්ග, වයර්ලස් මයික් සහ PCB මොඩියුල් වර්ග, පවර් සප්ලයි ඕන එකක් ඔයාගේ ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඔයාලට කරන්න තියෙන 32 WhatsApp එකකින් මාව සම්බන්ධ කරගන්න. ඉතින් ඊට කලින් ඔයා මේ වීඩියෝ එක යට තියෙන ඩිස්ක්‍රිප්ෂන් එක හොඳට කියවලා බලන්න කොහොමද ඕඩර් එකක් දාන්න කියන එක. සියලුම විස්තර තියෙනවා. ඒ විදිහට ඔයාලට ඕඩර්ස් දාන්න පුළුවන්. ඉතින් හොඳම දේ පුළුවන් නම් ඔයා මගේ පරණ වීඩියෝ හරි බලලා ඒවයේ තියෙන අයිටම්ස් වලින් ඔයාලට ඕන එකේ ස්ක්‍රීන්ෂොට් එක දාන්න. මේක ඕන කියලා ඊට පස්සේ මම තියනවා කිව්වොත් ඔයාලට පුළුවන් ඕඩර්ස් දාන්න. රුපියල් 450යි 500 වගේ තමයි ඩෙලිවරි charge එක පටන් ගන්න. ඉතින් ඩෙලිවරි charge එක විතරයි අපි ඕගොල්ලන්ගෙන් කලින් ගන්න. ඊට පස්සේ භාණ්ඩේ වටිනාකම බඩු ලැබුණාම ගෙවන්න පුළුවන්. මේ සවුන්ඩ් කාඩ් එක ගමු උදාහරණයක් විදියට මේක රුපියල් 5500 වෙන්නේ. ඩෙලිවරි charge එක රුපියල් 450යි. එතකොට ඔයා දාන්න ඕන 450 විතරයි. සවුන්ඩ් කාඩ් එක ඔයාගේ අතට ලැබුණාන් පස්සේ සවුන්ඩ් කාඩ් එක වටිනාකම මේකේ රුපියල් 5500 ගෙවන්න ඕනේ. බඩු ලැබුණාම විතරයි. එහෙනම් මේ විදිහට තමයි වෙන්නේ. හරි අපි එහෙනම් වීඩියෝ එකට යමු. ඉස්සරෝම මම ඔයාලට මේකේ සවුන්ඩ් ටෙස්ට් එකක් කරලා පෙන්නන්නම් මේ දැනට තියෙන තත්ත්වය කොහොමද කියලා. ඔයගොල්ලන්ට ඇහෙන්නේ නැති ඉතින් ඒකේ මේකේ සවුන්ඩ් එක ගොඩක්ම අපැහැදිලි. ඔයගොල්ලන්ට මේකට චෙක් කරගන්න විදිහ මම කියලා දෙන්නම්. මෙන්න මෙහෙම ටච් කරද්දී ඕගොල්ලන්ට දැනෙනවා මෙන්න මේ බලන්න මේ ස්පීකරේ ගොඩක්ම තදයි. මම ඕගොල්ලන්ට එක පැහැදිලිව පෙන්නන්න. මේ ස්පීකරේ දැන් මේ හිර වෙලා තින්නේ. ඕගොල්ලන්ට දැන් නිකන් අමුතු සද්දයක් එනවා මේ. ටිකක් තදයි. මේකේ මේ කොයිල් එක ඇතිල් වෙනවා. මේක හිර වෙලා තින්නේ. ඒ නිසා මේ ස්පීකරේ හරියට වැඩ කරන්නේ පොඩි අපැද්දි සද්දයක් එනවා බේස් එකෙම එන්නේ නැහැ. ඒකේ තියෙන ලෙඩේ එක. ඉතින් ඕගොල්ලන්ට පෙන්වන්නම් බලන්න ඕගොල්ලන්ට පැහැදිලිව බලා ගන්න පුළුවන්. මේ මෙතන මේ මැග්නට් එක ඇද්ද වෙලා තින්නේ මේ. එක පැත්තක් ඉසිලා එක පැත්තක් මේ ලං වෙලා තියෙනවා මේ. මැග්නට් එක ඇද්ද වෙලා තියෙන්නේ මේ පැත්ත උසයි. මේ පැත්ත පාතයි. ඒ කියන්නේ මේක මේ කොරියර් එකෙන් මේක විසික් කරලා ස්පීකර් විසික් කරලා හරි මොන හරි වෙලා මැග්නට් එක ඇද්ද වෙලා දැන් තියෙන්නේ මේ. දැන් අපි ඒක හදන විදිහ තමයි ඔයාලට කියන්න යන්නේ. රිපෙයාර් කරලා බලමු කොහොමද ඒක හරියද කියලා. ඉතින් ඒකට කරන්න තියෙන්නේ ඔයාලට අවශ්‍ය වෙනවා මේ වගේ ස්ක්‍රූප්පණයක් තමයි අවශ්‍ය වෙන්නේ. හැබැයි මේක පරිස්සමින් කරන්න ඕන. මොකද සමහර වෙලාවට මැග්නට් එක ගැලවෙන්නත් ඉඩ තියෙනවා. ඒක හිමීට කරන්න ඕන. දැන් මේ පාත් වෙලා තියෙන පැත්තට මැග්නට් එකට ස්ක්‍රූප්පණය තියලා මෙන්න මෙහෙම හිමීට මේක පරිස්සමින් උස්සන්න ඕන. මෙන්න මේ ආකාරයට. ඔන්න ඔහොම උස්සන්නට දැන් පේනවා ඇති ඔයාලට ටිකක් කෙලින් වුණා. ඔන්න දැන් බලන්න මේක දැන් ස්මූත් වෙලා තින්නේ මේ. දැන් වදින්නේ නැහැ. දැන් දැනට ඔයාලට සද්දේ. ඔන්න හරි. ඔන්න ඔහොම ගහලා බලන්න. දැන් හරි. දැන් මේක කොහෙවත් වදින්නේ නැහැ. දැන් මැග්නට් එක කෙලින් වෙලා තින්නේ හරියටම තියෙන මැග්නට් එක. දැන් අපි බලමු මේකේ සවුන්ඩ් ටෙස්ට් එකක් කරලා කොහොමද කියලා. හරි දැන් මම දාපු ටැග් එකම දාන්න යන්නේ ඔයගොල්ලන්ට. දැන් අපි බලමු ඒක දාලා ස්පීකර් එක සෙට් කරන වයර් එක මේ විදිහට.
ඉතින් ඕගොල්ලන්ට තේරෙන්න ඇති වෙනස මේක හැදුවට පස්සේ කොහොමද කියලා. දැන් මේක හොඳටම මූව් වෙනවා ස්පීකරේ කොහෙවත් වදින්නේ නැහැ. ඉතින් ඒ විදිහට තමයි ඕගොල්ලන්ටත් ස්පීකර් එක ඩැමේජ් වෙලා આવොත් රිපෙයාර් කරගන්නේ. ඉතින් ඒ වගේ ඔයාලට පරිස්සමෙන් රිපෙයාර් කරගන්න පුළුවන්. හැබැයි ඊට පස්සේ ඔයාලට පුළුවන් නම් මෙතෙන් හොඳ ග්ලූ එකක් දාගන්න. හොඳට ඇලවෙන හොඳ ග්ලූ එකක් දාගන්න. නැත්තම් මොකද මේක අර රත් වෙනකොට වෙනස් වෙන්න පුළුවන් නිසා හොඳට අලවා ගන්න මේ කුඩින් හොඳ ගම් එකක් දාලා. එතකොට මේක කිසි ප්‍රශ්නයක් නැතුව ඔයාලට දිගටම වැඩ කරගන්න පුළුවන්. ඉතින් ওই විදිහට තමයි යාළුවනේ අද වීඩියෝ එක අරන් ආවේ. මම හිතනවා ඔයගොල්ලන්ට වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් ඒත් එක්කම කියන්නම් කලින් කිව්වා වගේ කෑෂ් ඔන් ඩෙලිවරි විදිහට ලංකාවේ ඕනම තැනකට ඇම්ප්ලිෆයර් වර්ග, ක්ලාස් D ඇම්ප්ලිෆයර්ස්, රීචාර්ජබල් බැටරි වර්ග, වයර්ලස් මයික්, ඒ වගේම ස්පීකර් වර්ග ඕන එකක් ඔයාගේ ගෙදරටම කෑෂ් ඔන් ඩෙලිවරි විදිහට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් තිරේ දැක්වෙන WhatsApp අංකෙන් මාව සම්බන්ධ කරගන්න. ඒ වගේම මගේ කලින් වීඩියෝස් තියෙනවා. ඒ වගේ ඒ හැම අයිටම් එකක් ගැන විස්තර තියෙනවා. ඉතින් කියන්න ඕනේ වීඩියෝ ඩිස්ක්‍රිප්ෂන් එක හොඳට කියවන්න. වීඩියෝ ඩිස්ක්‍රිප්ෂන් එකේ වැඩි විස්තර ඔක්කොම තියෙනවා. කොහොමද ඔයා ඕඩර් එකක් දාන්න කියන එක ගැන. ඉතින් ඒ විදිහට තමයි අද වීඩියෝ එක අරන් ආවේ. ඉතින් මේ වගේම වීඩියෝ එකකින් හම්බෙමු. ඉල්ලෙන්න සුබ දවසක්.